Hello everyone. අපේ Glow Haven YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. විසිතුරු මත්ස්‍ය වගාව කියන්නේ ජලජීවී වගාවේ විචිත්‍රවත් හා ආකර්ෂණීය අංශයක්. මේ විසිතුරු මත්ස්‍ය වගාව විනෝදාස්වාදයට විතරක්ම නෙවෙයි, වාණිජමය වශයෙනුත් සාර්ථක ව්‍යවසායකයෙකු නිර්මාණය කරන්න හොඳ තෝතැන්නක් බවට මේ වන විට පත් වෙලා තියෙනවා. විසිතුරු මත්ස්‍ය වගාවට වඩාත්ම ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ චීනය. හැබැයි ශ්‍රී ලංකාවත් මේ ක්ෂේත්‍රයෙන් ලෝකයේම දස දහස් ගණනක් අලංකාර මත්ස්‍ය විශේෂ අපනයනය කරන ආනයනය කරන රටක් විදියට දැන් අඳුන ගන්න ලැබෙනවා. අද කාලෙදි මේ වගේ වගාවක් කුඩා මුදලකින් පටන් අරගෙන විශාල ව්‍යාපාරයකට හරවන්න පුළුවන්. මෙයින් විනෝදාස්වාදයකුත් ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි, ආර්ථික වශයෙන් ලාභයකුත් ලැබෙනවා. ඉතින් ඔයාලා හිතන්නේ මේක කරන්න පුළුවන්ද කියලා? ඇත්තටම පුළුවන්. මේ වගේ වගාවක් කරන්න ඔයාලට අවශ්‍ය වෙන්නේ මොනවද? මුලින්ම හොඳ ස්පීෂීස් එකක් තෝරා ගැනීම. ඒ වගේම ඔවුන්ට සුදුසු පරිසරයක් සැකසීම. ජලයේ ගුණාත්මක භාවය පවත්වාගෙන යාම සහ නවීන තාක්ෂණික ක්‍රම භාවිතය. ඒ වගේම රෝග පාලනය. මේ කියන කරුණු ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන. නවීන තාක්ෂණික ක්‍රමවේද භාවිතය වගේම මත්ස්‍යයින් අතර රෝග පාලනය. එය අති විශේෂයි. ඔයාලට විනෝදාස්වාදය විතරක් නෙවෙයි, ආධ්‍යාත්මික සංසුන්කමක් මේකෙන් ලැබෙනවා. ඉතින් මේ අලංකාර ලෝකය ඇතුළට පැන ගන්න අදම පටන් ගන්න. ඔයාලට විනෝදාස්වාදය විතරක් නෙවෙයි, ආධ්‍යාත්මික සංසුන්කමක් මේකෙන් ලැබෙනවා. ඉතින් මේ අලංකාර ලෝකය ඇතුළට පිය ගන්න අදම පටන් ගන්න. ඔයත් සාර්ථක ඕනමෙන්ටල් ෆිෂ් එන්ටර්ප්‍රීනියර් කෙනෙක් වෙන්න පුළුවන්. අපේ චැනල් එක හරහා අපි හැම වෙලාවම ඔයාලට අලුත්ම වටිනම තොරතුරු අරන් එනවා. ඉතින් අපේ Glow Haven YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. Thank you for watching.